Prohibition. එහෙම නැතිනම් අවසරයක් නොමැති දේවල් පිළිබඳව කතා කිරීම. දැන් අපි permission කියන පාඩමෙන් ඉගෙන ගත්ත කොහොමද යම් දෙයකට අවසර ගන්න, එහෙම නැත්නම් අවසර දෙන්නේ කියන එක. එතනදී අවසරයක් නොමැති දේවල් පිළිබඳව, තහනම් කරන ලද දේවල් පිළිබඳව කතා කරන්න තමයි අපි මේ prohibition කියන මේ කොටස ඉගෙන ගන්න. එතකොට අපි බලමු කොහොමද මේ අවසරයක් නොමැති බව ප්‍රකාශ කරන්නේ. Expressing prohibition. It is prohibited to. එතකොට මේකෙන් කියන්නේ තහනම් කරලා තියෙනවා. It is prohibited to use social media. සමාජ ජාල පාවිච්චි කරන එක තහනම්. You aren't allowed to go out. ඔබට පිටතට යන්න බෑ. පිටතට යන්න අවසරයක් නෑ. You mustn't. එහෙම නැත්නම් you must not put garbage here and there. ඔබ එහෙම කුණු නොදමිය යුතුයි. ඒ කියන්නේ ඔබට එහෙම කුණු දාන්න අවසරයක් නෑ කියන එක. You aren't permitted to take this home. මේක ගෙදර ගෙනියන්න ඔබට අවසරයක් නෑ. ඔබට අවසර දීලා නෑ. It is forbidden to enter this area. එතකොට මේ ප්‍රදේශයට ඇතුල් වෙන එක තහනම්. එතකොට මේකෙදී මේ prohibited කියන එකයි forbidden කියන එකයි මේ තහනම් කියන අදහස දෙනවා. එතකොට කිසිසේත්ම කරන්න බෑ. ඒ තුල ඇතැම් විට නීතියානුකූල අවසරයක් නෑ. දඩුවම් විඳි හැකි කියන. එතකොට මෙතනදී මේ must not කියන එක නොකළ යුතුයි කියන එක. නමුත් ඒක දඬුවමක් කියන එකක් ඒ තුල නැති වෙන්න පුළුවන්. එතකොට you aren't allowed to, you aren't permitted to කියන එක සාමාන්‍ය වෘත්තීයම භාවිතයක් විදිහට අපි ප්‍රකාශ කරනවා. උදාහරණයක් විදිහෙන් අපේ ආයතනවල එහෙම නැත්නම් අපි ව්‍යාපාරික ලියුම් ලියනකොට, ව්‍යාපාරික ඊමේල්ස් ලියනකොට, ඊට පස්සේ රැස්වීම් වලදී වගේ විශේෂයෙන්ම පාවිච්චි කරන, බහුල වශයෙන් පාවිච්චි කරන කොටස් දෙකක් තමයි you aren't allowed to සහ you aren't permitted to. එතකොට මේ විදිහට තමයි අපි අවසරයක් නොමැති බව, තහනම් බව ප්‍රකාශ කරන්නේ. ඒතර තව වැඩිදුර උදාහරණ කීපයක් දීලා තියෙනවා. අපි ඒව සාකච්ඡා කරමු. Parking is strictly prohibited between these gates. ගේට්ටු අතර වාහන නවත්තන එක සම්පූර්ණයෙන්ම තහනම්. Students aren't allowed to come too late to school. එතකොට ශිෂ්‍යයන් පාසලට ප්‍රමාද වෙලා නොපැමිණිය යුතුයි. ඒ කියන්නේ ප්‍රමාද වෙන්න එපා කියන එක. Drivers mustn't park their cars here. රියදුරන් තමන්ගේ වාහන මේ ස්ථානයේ නවතා නොතිබිය යුතුයි. ඒ කියන්නේ නවතන්න එපා කියන එක. නවතන්න තහනම් කියන එක. It is forbidden to walk on grass. මේ තනකොළ මතින් ඇවිද යන එක තහනම්. ඒ කියන්නේ තනකොළ මතින් ඇවිදින්න එපා. විශේෂයෙන්ම ওই උද්‍යානවල මේ නාම පුරවන්න ඔබට ගහලා තියෙනවා දකින්න පුළුවන්. Smoking isn't permitted in hospitals. රෝහල් තුර දුම්පානයට අවසරයක් නැහැ. දුම්පානය තහනම් කරලා තියෙනවා. People aren't permitted to throw rubbish here. මෙහි කුණු දාන්න මිනිස්සුන්ට අවසරයක් නැහැ. ඒ කියන්නේ මිනිස්සුන්ට මෙහි කුණු දාන එක අවසර නැහැ කියන එක. ඒතර මේ තමයි ඒ සම්බන්ධයෙන් තවත් උදාහරණ. ඉතින් ඔබට මේ උදාහරණ වල රටාවන්, මේ වචන පාවිච්චි කරලා Tamanට අවශ්‍ය ඒ දේවල් ප්‍රකාශ කරන්න මේවා යොදා ගන්න පුළුවන්. විශේෂයෙන් මතක තියාගන්න කතන ඉංග්‍රීසි කියන්නේ මේ දෙන රටාවට හුරු වෙන්න එපා. ඒ තුලින් තවත් දේවල් ගොඩනගන්න උත්සාහ කරන්න.